everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන්මම ගිහිලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් වෙනද වගේම ඔයාට ලස්සන වෙන්න කියලා දෙන්න වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිලා බලමු අද වීඩියෝ එක මොකක් වේද කියලා. ඉතින් community post හරහා ගොඩ දෙනෙකුගෙන් මම ඇහුවා ඔයාගේ ශරීරයේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න ඔයා භාවිතා කරන ක්‍රමවේදයන් මොනවද කියලා. ලෝකයේ ක්‍රමවේද ගණනාවක් අතුරින් අපිට ලේසියෙන්ම භාවිතා කරන්න පුළුවන් එකම ක්‍රමවේදය තමයි රේසර් එක. මොකද ගොඩාක් අය ළඟ hair removal cream එකක් තිබ්බත් epilator එකක් තිබ්බත් එහෙම නැත්නම් waxing strips තිබ්බත් ගොඩාක් අය හදිසියකදී උනත් භාවිතා කරන්නේ මෙන්න මේ රේසර් එක. ඉතින් මේ රේසර් එක හදිසියකදී භාවිතා කරත් හරියාකාරව පාවිච්චි කරොත් අපිට රේසර් එකෙන් වෙනවා කියන මේ කරදර ටික අවම කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මට කියා දෙන්න ඕන වුණා මේ රේසර් එකක් කියන දේ තමයි අපි හැමෝටම හදිසියකදී උනත් අනවශ්‍ය රෝම ඉතමත් ඉක්මනින් ඉවත් කරගන්න භාවිතා කරන්න වෙන්නේ. ඉතින් ඒක නිසා අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න ඉතා ලාභදායීම සහ ඉතා ඉක්මනින්ම අපි මේ ප්‍රයෝජනට ගන්න රේසර් එක නිසියාකාරව භාවිතා කරලා අපේ ශරීරයේ රෝම ඉවත් කරගන්න කොහොමද එමගින් අපේ ශරීරය නිසියාකාරව දීප්තිමත්ව දිදුලන ස්වභාවයෙන් පවත්වා ගන්න කොහොමද කියලා බලමු. ඉතින් ඒ වගේම මතක් කරනවා වීඩියෝ එකේ අවසන් හරියේදී මම පෙන්වන්නම් ගෙදරදීම කොහොමද රේසර් එකක් භාවිතා කරලා ඔයාගේ ශරීරයේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න කියලා. මොකද ඔයාට ඒක ප්‍රැක්ටිකලි අපි පෙන්නුවොත් තමයි ඔයාට ඒක හරියාකාරව ඔළුවට යන්නේ තේරෙන්නේ මෙන්න මේක මේ විදියටයි කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ දවස්වල මගේ අතපය හොඳටම කළු වෙලා තියෙන ඔයාලට පේනවා ඇති sun protection එකකටවත් ඔරොත්තු දෙන්නේ නැති තරම් අධික හිරු එළියක් මේ දවස්වල ඉතාලියට ලැබෙන. ඉතින් බබත් එක නිතරම එළියට යනවා, බීච් එකට යනවා. ඉතින් වතුරට වැහිලා තියෙන කොටස සහ වතුරෙන් උඩ තියෙන කොටස, ඒ වගේම අපි අඳින ස්විම් සූට් එකට වැහිලා තියෙන කොටස බේරිලා ඇරිලා තියෙන කොටස ඩාර්ක් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා වොරි වෙන්න එපා එක ගැන. මේ දවස්වල අපි පුළුවන් තරම් අපේ ලයිෆ් එක එන්ජොයි කරන සමයකදී ඉතින් ඒක නිසා අපිට ස්කින් එක ගැන ගොඩාක් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මොකද පරණ පුරුදු ස්කින් එකම අපිට ආයෙත් ලැබෙන නිසා ඒවට හරියට ට්‍රීට්මන්ට් කරොත්. ඉතින් ඒක නිසා වීඩියෝ එකේදී මම පෙන්නන්නම් කොහොමද හරියටම ශරීරයේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්නේ කියලා. එතකම් වීඩියෝ එකේ බලාගෙන ඉන්න කොහොමද රේසර් එකක් හරියාකාරව භාවිතා කරන්න කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකට යන්න. ඉතින් අපි අපේ බොඩි එකේ තියෙන අනවශ්‍ය රෝම unwanted hair remove කරගන්න ගොඩාක් වෙලාවට හිතන්නේ ගොඩාක් ඒකට උනන්දු වෙන්නේ මේ අත්යට ඒ වගේම අත්වල කකුල් වල ගොඩාක් අනවශ්‍ය විදිහට රෝම ඇවිල්ලා තියෙනකොට ඒක හරියම අවලස්සනක් තමයි එක් කරන්නේ. ඉතින් පාසල් යන කෙනෙක්ට නම් මේ දේවල් පොඩක් එතනදී නතර කරන්න වෙනවා. මොකද පාසලේදී මේ නීති රීති වලට ගරු කරලා ඉතින් පාසල් ගිහලා ඉවරුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ full body එකම unwanted hair remove කරගන්න. මොකද අපිට කොටට සායක් ඇන්දොත් එහෙම නැත්නම් කලිසමක් ඇන්දොත් එහෙම නැත්නම් අපි කොට ඕනම dress එකක් ඇන්දොත් අපිට ගොඩාක් අවලස්සනට තමයි මේ unwanted hair තියෙනකොට පේන්නේ. ඉතින් ඒක නිසා අපි ගොඩාක් දුරට මේ unwanted hair remove කරගන්න උනන්දු වෙන්නේ. ඒක නිසා ඒ වගේම තමයි අත්යට එහෙම ගොඩාක් අනවශ්‍ය රෝම තිබ්බම දාඩිය, කුණු, දූවිලි, බැක්ටීරියා එකතු වෙලා දුර්ගන්ධයක් වගේම හරිම අපිරිසිදු පෙනුමක් තමයි එක් කරන්නේ. ඉතින් මේ විදිහට අත් කපපු ඇඳුමක් ඇඳත් අර unwanted hair තියෙනකොට ඒක හරිම අවලස්සනයි. ඉතින් ඒක නිසා අපේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න අපි ගොඩාක් දුරට භාවිතා කරන ලේසිම දේ තමයි රේසර් එක. ඒ වගේම ගොඩක් දෙනෙක්ට මිල අතින් බැලුවත් ගන්න පුළුවන් ලේසිම දේ තමයි රේසර් එක. ඉතින් මේ රේසර් එක භාවිතා කරනවා කිව්වම ගොඩාක් දෙනෙක් කියනවා රේසර් එකට hair remove වෙන්නේ නැහැ. එතකොට remove කරපු hair ආයෙත් grow වෙනකොට ඒවා ගොඩාක් තදට ඝනකමට එන්නේ. ඒ වගේම රේසර් කරාම අපේ අතපය ගොඩාක් ගොරෝසු වෙනවා, කළු වෙන්න බලනවා. ඉතින් ඔන්න ඔයගේ ගොඩාක් දේවල් කියනවා. ඉතින් ඒ දේවල් හරියටම හරි වෙනවා අපි නිවැරදිව රේසර් එකක් භාවිතා නොකරොත්. ඒ වගේම තමයි නිවැරදි රේසර් එකක් තෝරා නොගත්තොත්. එතකොට ඔයා මුලින්ම කරන්න ඕනේ රේසර් එකක් භාවිතා කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට ගැළපෙන රේසර් එක තෝරගන්න. රේසර් එකක් තෝරගනිද්දි ඔයා ගැහණු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ladies රේසර් එකක් ගන්න ඕනෙමයි. පිරිමියාට වෙන් වෙච්ච එයාලගේ රැවුල කපන්න තියෙන රේසර් එකක් අපි අරගත්තොත් අපිට
හිතන තරම් ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ සහ අර කිව්වත් වගේ side effects ඇති වෙන්න බලනවා. ඉතින් ඒක නිසා ඔයාලට ladies racer එකක් මුලින්ම තෝරගන්න වග බලා ගන්න ඕනේ. ඉතින් මේ රූපරාම වල පේන විදිහට ලංකාවේදී මේ තියෙන ladies ඕනම ladies racer එකක් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ කාරණාව තමයි රේසර් එකක් පාවිච්චි කරද්දී ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ සමේ මැරුණු සෛල ඉවත් කරගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ හොඳට බොඩි එක්ස්ෆොලියේට් එකක් කරගෙන තියෙන්න ඕනේ. එතකොට තමයි ඔයාගේ රේසර් එක භාවිතා කරලා ඔයාගේ ශරීරයේ තියෙන unwanted hair නිවැරදි ලෙස රිමූව් කරගන්න පුළුවන් වෙන්නේ. එම තමයි කියන්න ඕනේ මේ රේසර් ක්‍රමය හැරුණු විට ඔයාගේ ශරීරය අනවශ්‍ය රෝම ඉවත් කරගන්න රේසර් එක විතරක්ම නෙවෙයි තියෙන්නේ. hair removal cream තියෙනවා. එතකොට vaccine strips තියෙනවා. එතකොට sugar vaccine තියෙනවා. එතකොට hot wax, cool wax මේ දේවල් තියෙනවා. එතකොට epilate එක තියෙනවා. ඉතින් මේ වගේ ක්‍රම ගණනාවක් තියෙනවා. ඉතින් රේසර් එකක් භාවිතා කරන්න අවශ්‍යම කෙනෙක් පුළුවන් කෙනෙක්ට විතරක් රේසර් එකක් භාවිතා කරලා අනිත් අයට අනිත් වැක්සින් ක්‍රමවලටත් යන්න පුළුවන්. ඒ වගේම තමයි මම කොමියුනිටි පෝස්ට් එකක් කරා හැවුවා. ගොඩ දෙනෙක් රේසර් එකක් භාවිතා කරනවා කිව්වට පස්සේ මේ රේසර් එක ඔබලා කොච්චර කාලයක් භාවිතා කරනවද? මාසයක්, මාස දෙකක්, මාස 3ක්, මාස 6කටත් වැඩි මතකත් නැහැ කියලා මම පොඩි ඔප්ෂන්ස් කිහිපයක් දුන්නා. ඉතින් ගොඩ දෙනෙක් කියලා තිබ්බා මාස 6කට වැඩි මතකත් නැහැ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ඔයා රේසර් එකකුත් භාවිතා කරනවා නම් ඒ වගේ වැරදි දේවල් වලින් වැළකීලා ඉන්නම ඕනේ. මොකද ඔයාගේ රේසර් එක මාස 6කටත් වඩා පාවිච්චි කරලා එතකොට ඔයාට මතකත් නැහැ ඔය කොච්චර කාලයක් මේක පාවිච්චි කරලා තියෙනවද කියලාත්. මොකද රේසර් එකක් කියන දේ අනිවාර්යයෙන්ම ඔයාගේ ෂේවින් වාර 3කට සැරයක් මාරු කරන්නම ඕනේ. ඔයා හිතන්න ඔයා මාසෙකට සැරයක් ෂේව් කරනවා කියලා. ඔයා මාස 3යි උපරිම පාවිච්චි කරන්න පුළුවන්. ඔයා හිතන්න ඔයා සතියට සැරයක් ෂේවින් එකක් කරනවා කියලා. ඒතර ඔයාට මාසෙකට එක රේසරයයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා හරියටම මතක තියාගන්න ඔයා භාවිතා කරන රේසර් භාවිතා කිරීම වාර 3කට පස්සේ අනිවාර්යයෙන්ම මාරු කරන්න ඕනේ කියලා. ඉතින් මේ විදිහට රේසර් එක දීර්ඝ කාලයක් එකම රේසර් එක භාවිතා කරද්දී ඒ රේසර් එකේ තලය මලකඩ ගන්න පුළුවන්, මොට්ට වෙන්න බලනවා. ඒ වගේම තමයි අපි හරියට පිරිසිදු නොකරොත් අපේ රේසර් එක ඒකට කුණු දුවිලි බැක්ටීරියා එකතු වෙලා තවත් අපේ සමට ආසාත්මිකතා දක්වන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම කියනවා රේසර් එකක් භාවිතා කරනවා නම් වාර 3කට පස්සේ මාරු කරන්න. ඒ වගේම තමයි රේසර් එකට එනවා පොඩි කැප් එකක් වගේ තලය වහන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තියෙන රේසර් එකකුත් බලලා ගන්න පරිස්සමින් පාවිච්චි කරන්න පුළුවන් එකක්ද කියලා. ඉතින් රේසර් එකක් භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම ෂේවින් ක්‍රීම් එකක් භාවිතා කරන්න ඕනේ. ඉතින් හැමෝටම ෂේවින් ක්‍රීම් ගන්නත් පුළුවන්. සමහර අයට ෂේවින් ක්‍රීම් මිලදී ගැනීමට හැකියාවක් නැති වෙන්නත් පුළුවන්. ඉතින් එහෙමයි කියලා අපිට වැරදි ක්‍රමවේදයන් වලට යන්න බෑනේ. ඉතින් ඒවට විකල්පයක් විදියට ඔයාට පුළුවන් ඔයා භාවිතා කරන කන්ඩිෂන් එක, එහෙම නැත්නම් ඔයාගේ ඇලෝ ජෙල් එක, එහෙම නැත්නම් ඔයාට පිරිසිදු සුදු පොල් තෙල් භාවිතා කරලා ඔයාගේ රේසර් එකක් භාවිතා කරලා ඔයාගේ අනවශ්‍ය රෝම ඉවත් කර ගැනීමේ හැකියාව තියෙනවා. රේසර් එක භාවිතා කරද්දී කරන තවත් නරක පුරුද්දක් තමයි රේසර් එක උඩු අතට රෝම ඉවත් කරන එක. ඉතින් ඒක හරිම වැරදි පුරුද්දක්. සෙන්සිටිව් ස්කින් එකක් නම් මේ තත්ත්වය ගොඩක් භයානකයි. මොකද ස්කින් එකට ලොකු පීඩනයක් එල්ල වෙනවා වගේම වැරදි දිශාවට ඔයාගේ රෝම ඉවත් වුණාම ඔයාට රතු වීම, කැසීම්, පළු දැමීම් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම රේසර් එකක් භාවිතා කරද්දී ඔයාගේ රෝම වැවිලා තියෙන දිශාවට පහළට තමයි ඉවත් කරන්න අග බලා ගන්න ඕනේ. තමයි ගොඩ දෙනෙක් රේසර් එක භාවිතා කරද්දී 100%ක්ම ඔයාගේ unwanted hair remove වෙන්න ඕනේ කියලා හිතනවා. මොකද රේසර් එකකින් වෙන්නේ ඔයාගේ unwanted hair එක කැපුමකට ලක් කරන එක. ඒ කියන්නේ කප්පාදු කිරීමක් සිද්ධ කරන එක. ඔයාගේ wax strip එකක් එහෙම නැත්නම් sugar wax ඒ වගේ දේවල් වලින් unwanted hair remove කරනවා වගේ නෙවෙයි. ඒව වලින් බල්බ් එකෙන්ම අපේ hair එක ගැලවිලා ඉවත් වෙනවා. නමුත් රේසර් එක භාවිතා කරද්දී ඔයාගේ රෝම කප්පාදු කිරීමක්. ඒ කියන්නේ తాවකාලිකව වැවීම බාල කිරීමක් තමයි සිද්ධ කරන්නේ. ඒක නිසා ගොඩාක් අය මේ කෙස් කොට වගේ චූටිවට පෙවුනම එක 4 අතට මේ විදියට රේසර් කරන්න බලනවා. ඉතින් ඒක කොයි වෙලාවකවත් කරන්න එපා. එහෙම කරාම අපේ සමේ විවිධ අතට කැපුම් දක්නට ලැබෙනවා. ඒ වගේම සීරීම්, ඒ වගේම රතු වීම මේ වගේ දේවල් දකින්න ලැබෙනවා. ඉතින් ඒක නිසා කොයිම වෙලාවකවත් රේසර් එක භාවිතා කරද්දී එක් අතකට පමණක්, පහළ අතට පමණක් භාවිතා කරන්න වග බලා ගන්න ඕනේ.
අනිත් දේ තමයි ඔයා ෂේව් කරද්දී දන හිස කොටස ෂේව් කරනකොට අනිවාර්යයෙන්ම දන හිස කකුල දිග අරගෙන ෂේව් කරන්න එපා. එතකොට සමහර වෙලාවට හැම එකට එකතු වෙලා කැපෙන්න බලනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන් ඔයාගේ දන හිස නවලා දන හිස නැවුම ළඟින් ඔයාගේ දන හිසේ තියෙන රෝම ඉවත් කරන්න. ඉතින් ඒක තමයි නිවැරදිව දන හිසේ තියෙන රෝම ඉවත් කරගන්න ක්‍රමය. ඉතින් ඒ වගේම තමයි ඔයා රේසර් එක ගන්නකොට තලයක් තියෙන රේසර් එකට වඩා තල 3 රේසරයක් තියෙන එක ගන්නවා නම් ගොඩක් හොඳයි. මොකද එතකොට ඔයාගේ සමට ලොකු පීඩනයක් යොදන්න අවශ්‍යත් නැහැ. තල 3න් ඉතාමත් හොඳින් සුමටව ඔයාගේ අනවශ්‍ය රෝම ඉවත් කර ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි රේසරයක් භාවිතා කරලා ඔයාගේ ස්කින් එකේ තියෙන බොඩි ස්කින් එකේ තියෙන unwanted hair remove කරගන්න විදිය. ඉතින් ගොඩාක් දෙනෙක් රේසර් එක හරියාකාරව භාවිතා නොකරම තමයි ගොරෝසු වෙන්න බලන්නේ, තැන් තැන්වල කළු වෙන්න බලන්නේ, තැන් තැන්වල සීරීම් දක්නට ලැබෙන්නේ. ඒ වගේම තමයි ස්ට්‍රෝබෙරි ලෙග්ස් ඇති වෙන්න බලන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ ස්ට්‍රෝබෙරි ලෙග්ස් කිව්වම අපි කියන්නේ නෑනේ ස්ට්‍රෝබෙරි හෑන්ඩ්ස් කියලා. අනිවාර්යයෙන්ම ස්ට්‍රෝබෙරි ලෙග්ස්. මේ ස්ට්‍රෝබෙරි ලෙග්ස් කියන්නේ අපේ කකුලේ ෂේව් කරාට පස්සේ ඇතිවෙන පුංචි පුංචි ඩොට්ස්. ඉතින් මේ විදිහට අපේ පාදවල තමයි මේ ස්ට්‍රෝබෙරි ලෙග්ස් ස්ට්‍රෝබෙරි වගේ අර පුංචි තිත් දක්නට ලැබෙන්නේ. ඉතින් මේ තත්ත්වය ඇති වෙන්නේ අපේ පාදවල අපේ කකුල්වල තියෙන මේ රෝම ගොඩක් ඝනව වැවිලා තියෙන නිසා. ඔයාට ඒක අන්ඩර් ආම්ස් වල උනත් දකින්න ලැබෙනවා ඇති. ගොඩක් අන්ඩර් ආම්ස් වලත් එන unwanted hair හරිම ඝනකම්. ඒ වගේම තමයි කකුල් වලත්. ඉතින් ඒක අතේ දක්නට නොලැබෙන්නේ. අතේ ගොඩක් සිනිඳුවට තමයි unwanted hair එන්නේ. වගේම මූණෙත් අපිට ඒක දක්නට නොලැබෙන්නේ. ගොඩක් මූණෙත් එන රෝම සිනිඳු නිසා. ඉතින් ඒක නිසා මතක තියාගන්න ස්ට්‍රෝබෙරි ලෙග්ස් කියන එක නැති කරගන්න නම් ඔයා රේසර් එකක් හෝ මොනියම් දෙයක් හෝ භාවිතා කරත් අනිවාර්යයෙන්ම රේසර් කිරීමෙන් පස්සේ අයිස් කියුබ් එකක් හරි ලෙමන් පෙත්තක් හරි අර්තාපල් පෙත්තක් හරි කකුල් වල ආලේප කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි නිවැරදි ක්‍රමවේදය මම දැන් පෙන්නන්නම් ඔයාලට කොහොමද unwanted hair remove කරන්න කියලා. ඉතින් ඒ method එකට remove කරොත් ඔයාට ඕනේ strawberry legs ඇතිවීමත් වළක්වාගෙන සුමුදු දිදුලන ස්කින් එකක් ලබා ගන්න පුළුවන් මේ unwanted hair remove කරාට පස්සේ. ඉතින් එහෙනම් මම හිතනවා රේසර් එකක් භාවිතා කරාම ඔයාට වෙන මේ side effects නැති කර ගැනීමේ අවදානම 75ක් 80කින් විතර අඩු කරගන්න මේ වීඩියෝ එකේ මම මේ කියපු දේවල් ගොඩක් උදව් වෙයි කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එකට යන් කොහොමද හරියටම රේසර් එකක් භාවිතා කරලා අපේ ශරීරයේ තියෙන unwanted hair remove කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ අත්තේ වෙනස. ඉතින් අත්වල පිටුපස කොටස අවුවට පිච්චිලා නැහැ. ඉතින් අවුවට පිච්චිච්ච කොටස ඉතාමත් අඳුරු වෙලා තියෙනවා. ඉතින් කමක් නැහැ අපිට මේ දේවල් ආයෙත් හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද අපේ අත්වල රෝම ඉවත් කරගන්න කියලා. මම කකුලේ රෝම ඉවත් කරන්න විදිය වෙනත් ක්‍රමයක් උපයෝගී කරගෙන පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ස්කින් එකට කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ. ඉතින් ස්කින් එක සන්බර්න් වෙලා විතරයි අවුවට හොඳටම පිච්චිලා විතරයි තියෙන්නේ. ඉතින් අපි රේසර් එක පාවිච්චි කරලා අපේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න කලින් මොනවද කරන්න ඕනේ කියලා බලමු. ඉතින් මේ තියෙන්නේ මම මේ දවස්වල පාවිච්චි කරන විදාල් කියන කොකනට් බොඩි වොෂ් එක. ඉතින් මේ තියෙන මගේ ලූෆා එක. අපි කරන්න ඕනේ අපේ අත හොඳින් මේ විදිහට තෙමා ගන්න එක. තෙමා ගත්තට පස්සේ අපේ බොඩි වොෂ් එකෙන් හරි අපි භාවිතා කරන සෝප් එකෙන් හරි අපේ අත හොඳින් සෝද ගන්න, ක්ලීන් කරගන්න ඕනේ. ඉතින් දැන් මම කරන්නේ මේ විදිහට මම පාවිච්චි කරන බොඩි ලෝෂන් එකෙන් ස්වල්පයක් මගේ ලූෆා එක මතට අරගෙන මගේ තෙමාගත්තු අතේ හොඳින් ස්ක්‍රබ් කරන එක. ඉතින් මේ ලූෆා එක අනිවාර්යයෙන්ම ඔයාට දිනපතා පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔයාගේ ස්කින් එක මැරුණු සම ඉවත් කරගන්න. ඊළඟට අපි මේ දැන් අපි කරන්නේ අත හොඳින් සෝදලා අපේ බොඩි වොෂ් ටික ඉවත් කරගන්න එක. ඉතින් මෙතනදී ඔයාගේ බොඩි වොෂ් එකක් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට ඔයාලා දන්නවා මේ මගේ මම පාවිච්චි කරන බොඩි ග්ලෝ ස්ක්‍රබ් එක කියලා. ඉතින් මේ ස්ක්‍රබ් එක හදාගන්න විදියත් මම වීඩියෝස් වල සඳහන් කරලා තියෙනවා. ඉතින් ලංකාවේ ඉන්න ඔයාලටත් මේ බොඩි ස්ක්‍රබ් එක ගන්න පහසුකම සලසලා දීලා තියෙනවා. ඉතින් ඉතාලියෙන් යවන ලද පිරිසිදු ආමන්ඩ් ඔයිල් එකතු කරලා හදලා තියෙන නිසා ඔන්න ඔයාලට මේ කොෆි ග්ලෝ ස්ක්‍රබ් එකත් ලබා ගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ එක බලලා ගෙදරදී උනත් හදාගෙන පාවිච්චි කරන්න. ඔයාලටම දැන් පෙනෙයි මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරලා සෝදලා ඉවත් කරාම කොහොමද අපේ අත තිබුණට වඩා ග්ලෝ වෙන්නේ කියලා. ඉතින්
මට නම් වෙලාවක් නැතිකම නිසා මාසෙකට දෙසරයි තුන්සරයි භාවිතා කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සතියට දෙවරක් විතර භාවිතා කරන්න. ඉතින් ඊළඟට ස්ක්‍රබ් එක සෝදගත්තට පස්සේ මම කරන්නේ මගේ ඇලෝ ජෙල් එක ඇප්ලයි කරන එක. ඉතින් මෙතනදී ඇලෝ ජෙල් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කන්ඩිෂනර් එක එහෙම නැත්නම් පොල් තෙල් ආලේප කරලා ඔයාගේ රේසර් එක භාවිතා කරලා ෂේවින් එක කරගන්න. ඉතින් මේ විදිහට ඇලෝ ජෙල් ඇප්ලයි කරාට පස්සේ අපි පාවිච්චි කරන රේසර් එක තමයි අරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මගේ රේසර් එක අර මම කලින් කිව්වත් වගේ තලය වහන්න පුළුවන් කැප් එකක් තියෙන රේසර් එකක් තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම ලේඩීස් රේසර් එකක් අරගෙන තියෙන්නේ. ඉතින් රෝම ඉවත් කරද්දි මේ විදිහට පහළ අතට ඉතාමත් හැමින් තමයි රෝම ඉවත් කරන්න ඕනේ. ගොඩාක් දෙනෙක් එකම තැන රෝම ඉවත් කරනවා. ඉතින් ඒක කරන්න එපා. ඉතින් අත ගොඩක් තද කරන්නෙත් නැතුව තමයි මේ රෝම ඉවත් කරන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද මේ රෝම ඉවත් උනේ කියලා. ඉතින් ඔයා මේ රේසර් එක භාවිතා කරේ කලින් වැරදි විදියට නම් අනිවාර්යයෙන්ම ඔයාට බිබිලි ඇතිවීම, රතු වීම වගේ තත්ත්වයන් ඇති වෙන්න ඇති. නමුත් මේ ක්‍රමය අනුගමනය කරොත් මේ පියවරයන් අනුගමනය කරලා ඔයාගේ අත් කකුල් ෂේව් කරොත් ඔයාගේ ෆුල් බොඩි එකම ෂේව් කරොත් ඔයාට බිබිලි දැමීම්, රතු වීම, පළු දැමීම් වල තොරව සුමුදු දීප්තිමත් පාදයන් අත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ස්කින් එක කොහොමද පැහැදිලි වුණේ කියලා තිබුණාට වඩා. ඉතින් දැන් නම් ස්කින් එක ඩාර්ක් වෙලා තියෙන්නේ. නමුත් තව ටිකක් ස්කින් එක ග්ලෝ වෙලා තියෙද්දි මේ විදිහට ෂේව් කරාම ස්කින් එක තව ටිකක් දිලිසෙන ස්වභාවයක් ගන්නවා. ඉතින් දැන් මම අවසානයේදී කරන්නේ ඇලෝ ජෙල් ඇප්ලයි කරන එක. ඔයාලට පුළුවන් ඔයාගේ කැරට් ඔයිල් එක උනත් බොඩි ලෝෂන් එකත් එක්ක ඇප්ලයි කරන්න. ඉතින් මං හිතනවා වීඩියෝ එකට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා ඔයාලට නියම අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා කොහොමද රේසර් එකක් භාවිතා කරද්දී හරියාකාරව සයිඩ් ඉෆෙක්ට්ස් නැති වෙන විදියට රේසර් එක භාවිතා කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති වුණා නම් අනිවාර්යයෙන්ම ඔයාලට ලයික් එකක් දෙන්න පුළුවන්, කමෙන්ට් එකක් දෙන්න පුළුවන්. දන්නේ නැති දෙයක්, තේරුන්නේ නැති තැනක් තිබ්බොත් පහලින් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම උත්තරයක් ලැබෙයි. ඉතින් ඒ වගේම තමයි මේ වගේ තවත් ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හම්බ වෙන්න එක. අදට ගිහින් එන්නම්ගෙන හැමෝටම සුබ දවසක්, සතුටින් පරිස්සමින් ඉන්න. බයි.